ඉතින් ගයිස් ඔන්න අදාරං ඇවිල්ලා තියෙනවා Adobe Premiere Pro සිංහලෙන් කියන ප්ලේලිස්ට් එකේ තවත් එක වීඩියෝයක්. අද වීඩියෝයෙන් කතා කරන්නේ කොහොමද වීඩියෝයක් ස්පීඩ් අප් වගේම ස්ලෝ මෝෂන් කරගන්නේ කියලා. ඉතින් ඔයගොල්ලෝ තාමත් මගේ ප්ලේලිස්ට් එක බැලුවේ නැත්නම් ඔයගොල්ලන්ට පුළුවන් මගේ channel එකට ගිහින් ප්ලේලිස්ට් එක බලන්න. ඉතින් මම ඒකෙදි කියා දෙනවා කොහොමද A to Z වීඩියෝයක් එඩිට් කරගන්නේ Adobe Premiere Pro හරහා කියලා. ඉතින් මම මෙතනදි පළවෙනියටම මෙන්න මෙතන තියෙන මගේ ප්‍රොජෙක්ට් බින් එකට මට ඕන කරන වීඩියෝ එක මෙන්න මේ විදිහට මම drag and drop කරගන්නවා මගේ ප්‍රොජෙක්ට් බින් එකට. ඊට පස්සේ මම මේ වීඩියෝ එක මගේ ටයිම්ලයින් එකට මෙන්න මේ විදිහට අරන් එනවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට ටයිම්ලයින් එකට අරන් ආවට පස්සේ මම ඊළඟට කරන්නේ මට මෙතනදී මෙන්න මේ වීඩියෝ ක්ලිප් එකට අදාළ ඕඩියෝ එක අවශ්‍ය නැති හින්දා මම මෙන්න මේ විදිහට ඕඩියෝ එක ඩිලීට් කරගන්නවා. ඩිලීට් කරගෙන මම මේක ටයිම්ලයින් එකේ මැදකට මේ විදිහට අරන් එනවා. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලන්ගේ ටයිම්ලයින් එකේ අවශ්‍ය විදිහට මේ වීඩියෝ ක්ලිප් එක තියාගන්න. ඉතින් මම මෙතනට අරන් තියෙන්නේ මෙන්න මේ විදිහේ ක්ලිප් එකක්. ඉතින් මම මේ ක්ලිප් එක කට් ටූල් එක අරන් ඇවිල්ලා මෙන්න මෙන්න මේ විදිහට ක්ලිප් තුනකට කඩා ගන්නවා. ඉතින් මොකද මම මේ ක්ලිප් තුනකට කඩාගත්තේ ඕගොල්ලන්ට මේක ලේසියෙන්ම එක්ස්ප්ලেইন කරන්න ඕන හින්දා. ඉතින් ඕගොල්ලෝ මේ වීඩියෝ එක බැලුවට පස්සේ ඕගොල්ලන්ටම තේරෙනවා මොන විදිහටද මේකේ වැඩේ කරගන්නේ කියලා. ඉතින් මම මේක මේ විදිහට කඩලා මගේ සිලෙක්ෂන් ටූල් එකට මම ආපහු ගිහින් මම පොඩ්ඩක් මේක මෙන්න මේ විදිහට ඈතින් ඈතට පොඩි ස්පේස් එකක් හිටින විදිහට තියාගන්නවා. මොකද ඕගොල්ලන්ට මේක හරියට ලේසියෙන්ම එක්ස්ප්ලেইন කරන්න ඕන හින්දා. ඉතින් ඊට පස්සේ මම පළවෙනි වීඩියෝ එක මෙන්න මේ විදිහට නෝමල් විදිහටම තියාගන්නවා. ඉතින් මම ඊළඟට කරන්නේ මෙන්න මේ මගේ මැද ක්ලිප් එකට ගිහින් මෙන්න මේ විදිහට රයිට් ක්ලික් කරලා මෙන්න මේ ස්පීඩ් ඩියුරේෂන් කියන ඔප්ෂන් එකට යනවා. ඉතින් මෙන්න මේකට ගියාට පස්සේ අපිට මෙන්න මේ විදිහේ ස්ක්‍රීන් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ ස්ක්‍රීන් එක ඕගොල්ලන්ට මෙන්න මේ විදිහට වීඩියෝ එක සිලෙක්ට් කරලා ඕගොල්ලන්ගේ කීබෝඩ් එකේ කන්ට්‍රෝල් කී එකත් එක්ක R කී එක ප්‍රෙස් කරලත් මේ ස්ක්‍රීන් එකට ලේසියෙන්ම එන්ටර් වෙන්න පුළුවන් වෙනවා. ඉතින් මෙන්න මෙතනදී ස්පීඩ් කියලා අපිට එකක් යටතේ දීලා තියෙනවා මෙන්න මේ විදිහට 100% කියලා. ඉතින් මේ වෙලාවේ මගේ නෝමල් මේ ක්ලිප් එකේ ස්පීඩ් එක තියෙන්නේ 100% විදිහට. ඉතින් මම මේක මට මේ වීඩියෝ ක්ලිප් එක ස්ලෝ මෝෂන් කරගන්න ඕන හින්දා මම මේක මෙන්න මේ විදිහට 75% වලට වගේ අගයකට අරන් ඇවිල්ලා මෙන්න මේක මම මෙතනදී ඕකේ දෙනවා. ඕකේ දුන්නට පස්සේ මෙන්න මේ විදිහට මගේ කලින් තිබ්බ ක්ලිප් එක මෙන්න මේ විදිහට ඩියුරේෂන් එක පොඩ්ඩක් වැඩි වුණා බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මම මෙන්න මේ විදිහට මේක මෙන්න මේ විදිහට ප්ලේ කරගත්තොත් අපිට මෙන්න මේ විදිහට ස්ලෝ මෝෂන් වුණ වීඩියෝ එකක් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඕගොල්ලන්ට මෙන්න මේ වීඩියෝ එක ස්පීඩ් අප් කරගන්න ඕන නම් ඕගොල්ලන්ට කරන්න තියෙන අපි ඉස්සෙල්ලා කළා වගේ සිලෙක්ට් කරන්න ඕගොල්ලන්ගේ වීඩියෝ එක ඊට පස්සේ රයිට් ක්ලික් කරන්න යන්න මෙතන ස්පීඩ් ඩියුරේෂන් කියන එකට ඉතින් කරන්න තියෙන්නේ මේක 100ට වඩා වැඩි අගයකට දාගන්න. ඉතින් මෙතනදී ඕගොල්ලෝ ගොඩක්ම වැඩි අගයකට දාගන්න එපා. එතකොට ක්ලිප් එකේ තියෙන ක්වොලිටිය ඕගොල්ලන්ට සෑහෙන ඩ්‍රොප් වෙනවා. මොකද ඕගොල්ලන්ගේ ක්ලිප් එකේ තියෙන ෆ්‍රේම් රේට් එකත් එක්ක. ඉතින් මෙතනදී කරන්නේ මම මෙතන තියෙන ස්පීඩ් එක මම සාමාන්‍යයෙන් මේක තියෙන 100% වල තමයි අපේ නෝමල් වීඩියෝ එක තිබ්බේ. ඉතින් මම මේක ටිකක් මට ස්පීඩ් අප් කරගන්න ඕන හින්දා මම මේක කරන්නේ මෙන්න මේ විදිහට 150ක වගේ අගයකට අරන් ඇවිල්ලා මෙන්න මේ විදිහට ඕකේ දෙනවා. එතකොට අපේ වීඩියෝ ක්ලිප් එක තිබ්බ තත්ත්වයට වඩා මෙන්න මේ විදිහට ඩියුරේෂන් එක අඩු වුණා බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මම කරන්නේ මේ ක්ලිප් එක මගේ පළවෙනි ක්ලිප් එක ගාවට අරන් ඇවිල්ලා මෙන්න මේ විදිහට අතහැර ගන්නවා. මොකද ඕගොල්ලන්ට මේ දෙකේ අතර තියෙන වෙනස ඕගොල්ලන්ට පෙන්වන්න ඕන හින්දා. ඉතින් මම මේ වීඩියෝ ක්ලිප් එක මෙන්න මේ විදිහට ප්ලේ කරගන්නවා. ඉතින් මේ ප්ලේ වෙන්නේ මගේ පළවෙනි ක්ලිප් එක. ඉතින් මෙතන ඉඳන් ප්ලේ වෙන්නේ මගේ දෙවෙනි ක්ලිප් එක. ඉතින් ඕගොල්ලන්ට පේනවා ඇති මොන විදිහටද මේක ස්පීඩ් අප් වෙලා තියෙන්නේ කියලා. ඉතින් ඒ වගේම තමයි ඕගොල්ලන්ට පුළුවන්කම තියෙනවා ඕගොල්ලන්ට ඕන කරන වීඩියෝ එක රිවර්ස් ප්ලේ වෙන වීඩියෝ එකක් විදිහට හදාගන්න. ඉතින් මම මේ වීඩියෝ ක්ලිප් එකේ කොපි එකක් ගන්න ඕන හින්දා මගේ ඕල්ට් කී එක ප්‍රෙස් කරගෙන මම මේ වීඩියෝ ක්ලිප් එකේ ඩුප්ලිකේට් එකක් මෙන්න මේ විදිහට අරන් එනවා. අරන් ආවට පස්සේ අපිට මේ එකම වීඩියෝ ක්ලිප් එකේ දෙකක් මෙතනදී බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මම මෙතනදී වීඩියෝ එක කොහොමද රිවර්ස් කරගන්න කියන එක ඕගොල්ලන්ට එක්ස්ප්ලেইন කරන්න ඕන හින්දා තමයි මේ විදිහට වීඩියෝ ක්ලිප් දෙකක් ගත්තේ.
ඊට පස්සේ මම කරන්නේ මම මේ හදාගත වීඩියෝ ක්ලිප් එක උඩ මෙන්න මේ විදිහට රයිට් ක්ලික් කරලා මෙන්න මෙතන ස්පීඩ් ඩියුරේෂන් කියන එකට මෙන්න මේ විදිහට යනවා. ඊට පස්සේ මම කරන්නේ මෙන්න මෙතන රිවර්ස් ස්පීඩ් කියන එක ඉස්සරහින් තියෙන මෙන්න මේ ටික් මාක් එක දාගන්නවා. ඊට පස්සේ මම මේක ඕකේ දෙනවා. මම සාමාන්‍ය වීඩියෝ එක රිවර්ස් කරගත්ත වීඩියෝ එක මම මේ විදිහට මගේ නෝමල් තිබ්බ වීඩියෝ එක ගාවට අරන් ඇවිල්ලා මම මේ විදිහට ප්ලේ කරලා පෙන්නන්නම් මොන විදිහටද රිවර්ස් එකට මෙන්න මේ විදිහට සෙට් වෙලා තියෙන්නේ කියලා. ඉතින් ඕගොල්ලන්ට මෙතනදී බලා ගන්න පුළුවන් වෙනවා තිබ්බ වීඩියෝ එක මේ විදිහට ප්ලේ වෙනවා. මෙන්න මෙතනදී ආපහු එක මෙන්න මේ විදිහට රිවර්ස් වෙලා ප්ලේ වෙනවා. ඉතින් ඕගොල්ලන්ට පුළුවන්කම තියෙනවා මෙන්න මේ විදිහට ඕගොල්ලන්ට ඕන කරන වීඩියෝ එක ස්ලෝ මෝෂන් සහ ස්පීඩ් අප් වගේම රිවර්ස් කියන මෝෂන් වලට මෙන්න මේ විදිහට හදාගන්න. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඕගොල්ලන්ට වැදගත් වෙන වීඩියෝ එකක් වෙන්න ඇති කියලා. සහ ඕගොල්ලෝ channel එක subscribe කරලා නැති කෙනෙක් නම් මේ දෙන්න පල්ලෙහා තියෙන subscribe button එක click කරලා මගේ channel එක subscribe කරන්න. එහෙනම් අතර ගිහින් එන්නත් ඔයාලා හැම කෙනෙක්ටම ජය වේවා. Yeah, I'm about to fade away, 'cause every time I wake up I feel like it's Monday. Something's going wrong with all the chemicals up in my